Hello guys, ඉතින් වෙනදා වගේම සාදරයෙන් අපේ YouTube channel එකට ඔයාලා හැමෝම පිළිගන්නවා. ඉතින් අද ස්පෙෂල් එපිසෝඩ් එකක් යන්නේ. අද ක්‍රිස්මස් ඊව් එකේ ඉවෙන්ට් එකක් ඕගනයිස් කරලා තියෙනවා Mom's Touch Family Restaurant එක. ඉතින් මේ එපිසෝඩ් එක යන්නේ ක්‍රිස්මස් ඊව් එකේ තියෙන මේ ඉවෙන්ට් එක ගැන. ඉතින් අපි බලමු අද දවසේ මොකද වෙන්න යන්නේ කියලා Mom's Touch Family Restaurant එකේ. ඉතින් වෙනදා වගේම ගොඩක් දෙනා මේ ව්ලොග් එකට එකතු වුණා. ඉතින් ග්‍රෑන්ඩ් welcome එකකින් තමයි සැන්ටා අපිව මේ ඉවෙන්ට් එකට පිළිගත්තේ. ඉතින් අපි මීට කලින් Mom's Touch Family Restaurant එකේ ඉවෙන්ට් ගොඩකට ආවා. හැබැයි මේ තමයි ෆස්ට් ටයිම් එක අපි ක්‍රිස්මස් ඉවෙන්ට් එකකට ආව. ඉතින් ඉවෙන්ට් එකට ඇතුල් වෙද්දි මේගොල්ලෝ ලස්සනට ක්‍රිස්මස් ඩෙකරේෂන් කරලා තිබ්බා. පට්ට ලස්සනයි, ආයි කියලා වැඩක් නෑ. ඉතින් අපි වැඩිය මුකුත් කරන්න නැතුව කෙලින්ම ගියේ හයි ටී එක පැත්තට. ඉතින් අපේ කට්ටිය හයි ටී එක එන්ජොයි කරා. ඔයගොල්ලන්ට පේනවා ඇති කොච්චර කට්ටියක් 24th Eve එකේ අපේ එක්ක එකතු වෙලා තියෙනවද කියලා. ඉතින් ගොඩාක් වේරියේෂන්ස් එක්ක ගොඩාක් කෑම තිබ්බා, ඒ වගේම ගොඩාක් ඩ්‍රින්ක්ස් තිබ්බා. ඉතින් අපි එකක්වත් අපතේ යවන්නේ නැතුව එකින් එක try කරලා ඔක්කොම try කරලා බැලුවා. ඉතින් අපි පොඩි අයත් එන්ජොයි කරා මේ මීල් එකෙන්. අපි ගොඩක් එන්ජොයි කරා මීල් එක. ඉතින් පට්ටම රහයි කෑමයි කියලා වැඩක් නෑ. මාම්ස් ටච් එකේ හයි ටී එක කොහොමද කියලා ඇහුවොත් හැමෝම කියයි කොච්චර රහද කියලා. මේ ඉවෙන්ට් එකේ හොඳම පාර්ට් එක තමයි මේ දැන් යන්නේ. සැන්ටා ඇවිල්ලා ඔඩියන්ස් එකත් එක්ක එන්ජොයි කරපු වෙලාව තමයි මේ. සැන්ටා මාර එක්සයිට්මන්ට් සැන්ටා කෙනෙක් අපේ ඉවෙන්ට් එකට ඇවිල්ලා හිටියේ. ඔයගොල්ලන්ට පේනවා ටොෆීස් බෙදලා ඩාන්ස් කරලා කොච්චර ඔඩියන්ස් එකත් එක්ක මූව් වෙලා ෆන් එකක් ගත්තද කියලා. මාම්ස් ටච් එක ක්‍රිස්මස් ඊව් එකේ මේ ෆන්ක්ෂන් එකේ අමතක කරේ නෑ ඔඩියන්ස් එකට දෙයක් දෙන්න. ඉතින් ඒගොල්ලෝ ඩිසයිඩ් කරලා තිබ්බා ගිෆ්ට් වවුචර්ස් හැම ටේබල් එකකම ඉන්න පොඩි ළමයින්ටම ඇරේන්ජ් කරන්න. සැන්ටා ගිෆ්ට් වවුචර්ස් ටිකක් බෙදලා ෆුල් එන්ටර්ටේන් කරලා ක්‍රවුඩ් එක සැන්ටා කෙලින්ම යනවත් එක්කම මේ ඉවෙන්ට් එක මෙහෙම තමයි ලස්සනට අපි ඉවර කරේ. ඉතින් හොඳ දවසක් ක්‍රිස්මස් ඊව් එකේ ස්පෙෂල් ඉවෙන්ට් එකක් අපි මේ ගත කරේ මාම්ස් ටච් ෆැමිලි රෙස්ටොරන්ට් එකත් එක්ක. හැමෝටම විಶ් කරනවා සුබම සුබ නත්තලක් කියලා. ඉතින් මේ වගේ ලස්සන වීඩියෝත් එක්ක අපි ඉක්මනටම ආයෙ හම්බෙමු.